2021 ජනවාරි පොදුකාර්ය පිරිවැය විභජන පත්‍රික ආශ්‍රයෙන් අහපු ප්‍රශ්නෙටයි අපි එන්නේ. සීමා සහිත සේෆ් හෑන්ඩ් සමාගම සනීප ආරක්ෂක දියර බෝතල් නිෂ්පාදනය කරන මධ්‍ය ප්‍රමාණය ආයතනයක් වන අතර එහි නිෂ්පාදන දෙපාර්තමේන්තු දෙකකුයි ඒ දෙක තමා නිෂ්පාදන හා ඇසුරුම් හා එක් සේවා දෙපාර්තමේන්තුවක් තියෙනවලු තාක්ෂණික කියලා. ඔන්න ඒ දෙපාර්තමේන්තු වෙනුයි සමන්විත වෙනවා. ඊළඟ පොදුකාර්ය පිරිවැය දීලා තියෙනවා මේ කියන දෙපාර්තමේන්තු තුන අතර උණු පොදුකාර්යවල පොදු කාර්ය පිරිවැය ටික යන්ත්‍රශය ගොඩනැගිලි කුලිය තත්ත්වපාලන වේදම් විදුලිය. ඒතකොට සේරගම එකතුව තමයි 7500 අපිට දීලා තියෙන්නේ. ඊට පස්සේ පොදු කාර්ය විභජනය සඳහා පදනම් අපිට දීලා තියෙනවා. ඊළඟ බෝතලයක ඇස්තමේන්තුගත ඍජු පිරිවැය ටික දීලා තියෙනවා. අපි දන්නවා දැන් එහෙනම් ඇයි මේක දෙන්නේ කියලා ඍජු පිරිවැය ටික. මොකද අපි කලින් ගාන හැදුවා. ඒකෙත් මේ වගේ දෙයක් තිබුණා. ඊළඟ මොනවාද? එක් එක් දෙපාර්තමේන්තු සඳහා පොදු කාර්ය පිරිවැය වෙන් කර විභජනය කරනු ලබන්නේ කෙසේදයි පෙන්වීම සඳහා ප්‍රකාශයක් ඒ කියන ළමයි විභජන පත්‍රිකාව ඊට පස්සේ අන්තර්ග්‍රහණ උපාතයයි දියර බෝතලයක පිරිවැය ඉල්ලනවා. හරි ඉස්සල්ලාම අපි මොනා කරන්නත් කලින් ළමයි පොදු කාර්ය පිරිවැය විභජන පත්‍රිකාව හදා ගන්න ඕන. මෙන්න මගේ පොදු කාර්ය පිරිවැය විභජන පත්‍රිකාව ආයතනය විභජන පදනම වටිනාකම ඊළඟ නිෂ්පාදන දෙපාර්තමේන්තු දෙකයි නිෂ්පාදන හා ඇසුරුම් ඊළඟ සේවා දෙපාර්තමේන්තු එකයි ඒ තාක්ෂණික මේ විදිහට අපි මුලින්ම රූල් කර ගන්න ඕන. හරි ඊට පස්සේ අපි බලනවා පොදු කාර්ය පිරිවැය विभजनय करद्दी बेदा हरिद्दी मुलिम पियवर वेन्न मोकद्द रस किरीम अपिट करन्न देयन्न गानक रस करपु तोरतुरु तमा दीला तियेन्ने एतोट ए पियवर अयिन वेनवा ईलंगट लमय प्रतिपादनय प्रतिपादनय कियला कियन्ने एक एक डिपार्टमेंट वलट अदालव वेन वेनम लमय पोदु कार्य पिरिवय गाने वेन वेनम बेदला दीला तियेनवा नम गानेम अपि एवा प्रतिपादनय विदिहट सलकन्ने एवा तमा मुलिम लियन्ने मे गाने ඔයා දැන් කියවන්න ඇති මුලින්ම තියෙන්නේ ළමයි පොදු කාර්ය පිරිවැය ඒවා බෙදපු වනේ මේ තියෙන්නේ මුළු එකතුන් ටික දීලා තියෙන්නේ ඊට පස්සේ පොදු කාර්ය පිරිවැය විභජන පදනම් ටිකේ තියෙන්නේ ළමයි විභජනය කරන්න ඕන පදනම් ටික මිසක් පොදු කාර්ය පිරිවැය මේ ඇතුලේ නැහැ එහෙනම් ප්‍රතිපාදනයේ කියන පියවර අපිට අයින් කරගන්න වෙනවා ඊට පස්සේ තියෙන්නේ පොදු කාර්ය පිරිවැය විභජනය. එහෙනම් විභජනයේ ඉඳලා තමයි ළමයි මේ ගානක් පටන් ගන්න වෙන්නේ. කලින් ගානක් විභජනයේ ඉඳලා තමයි පටන් ගත්තේ 2021 ජූලි පේපර් එක. එහෙනම් මේකත් ළමයි විභජනයේ ඉඳලා පටන් ගන්න වෙන්නේ. එහෙනම් මුලින්මම ලියනවා යන්ත්‍රශය. යන්ත්‍රශය වල වටිනාකම දහස් වලින් මම මේක හදන්නේ 2500යි. හරි. එතකොට ළමයි යන්ත්‍රශය බෙදන්න පුළුවන් හොඳම පදනම මම තෝරලා ගන්නවා මම ඔයාලට කියවා යන්ත්‍රශය සාමාන්‍යයෙන් බෙදන්න පුළුවන් හොඳම පදනම යන්ත්‍ර පිරිවැය එහෙම නැත්නම් වටිනාකම නමුත් මේ ගානෙත් ළමයි කලින් ගානෙ වගේම යන්ත්‍රවල පිරිවැය දීලා නැහැ යන්ත්‍ර පැය දීලා තියෙන්නේ එහෙනම් පදනම විදිහට ගන්න වෙන්නේ යන්ත්‍ර පැය අනුපාතය අපි හදා ගන්න ඔයාලට පේන ඇති 103 150000 50000ක් විදිහට භාවිතා කරලා තියෙනවා මේක අපි අනුපාතය හදාගත්තොත් හයට තුනට එකයි. ඔන්න ඔය අනුපාතයට තමා ළමයි අපි බෙදලා දාන්න ඕන. හරි. එතකොට ළමයි මේ අනුපාතයට බෙදලා දැම්මහම හයට තුනට එකයි කියන්නේ 10න් 6යි 10න් 3යි 10න් 1යි කියන අනුපාතයනේ. එතකොට එනවා ළමයි නිෂ්පාදන දෙපාර්තමේන්තු වලට 1500කුත් ඇසුරුම් දෙපාර්තමේන්තු වලට 750කුත් තාක්ෂණික දෙපාර්තමේන්තු වලට 250කුත් ඊළඟට තියෙන වියදම අපි බලනවා ඊළඟට තියෙන්නේ ගොඩනැගිලි කුලිය එහෙනම් මම ඊළඟට පටන් ගන්නවා ගොඩනැගිලි කුලිය 2400යි ගොඩනැගිලි කුලිය බෙදන්න පුළුවන් හොඳම පදනම මොකක්ද කියලා අපි බලනවා මේ දීලා තියෙන පදනම් වලින් ළමයි බිම් ප්‍රමාණය නැත්නම් භූමි ප්‍රමාණයට තමයි ළමයි බෙදන්න පුළුවන් හොඳම පදනම. එහෙනම් බිම් ප්‍රමාණය කියලා අපි ලියනවා. අනුපාතය ගන්නවා බිම් ප්‍රමාණය මේ දීලා තියෙනවා 1600 සිට 500ට 400ක්. ඒතකොට ළමයි ඒක අනුපාතය හැදෙද්දි 16ට 5ට हतराई एक ළමයි 25න් 16කුයි 25න් 5කුයි 25න් 4කුයි තමයි බෙදිලා එන්නේ. එතකොට බලමු එන ගාන
නිෂ්පාදන දෙපාර්තමේන්තු වලට යනවා 1536ක්. ඇසුරුන් දෙපාර්තමේන්තු වලට යනවා 480ක්. ඊළඟට තාක්ෂණික අංශයට යනවා 384ක්. ඊළඟට තියෙන තත්ත්ව පාලන වියදම් ලක්ෂ 8යි. තත්ත්ව පාලන වියදම් බෙදන්න පුළුවන් පදනම ළමයි පරේක්ෂණ ගණන. තත්ත්ව පාලන පරේක්ෂණ ගණන. එතකොට පරේක්ෂණ ගණන කරලා තියනවා ළමයි නිෂ්පාදන ඇසුරුන් දෙපාර්තමේන්තුවේ 12ට 8යි කියන ළමයි තව කුඩා කරන්න පුළුවන් මේක 4 වරක් 2යි 4 වරක් 3යි. ඒ කියන්නේ 3ට 2 අනුපාතයට බෙදන්න පුළුවන්. හරි බෙදලා දැම්මම ළමයි මෙයාට එනවා 480ක් මෙයාට එනවා 320ක්. තත්ත්ව පාලන වියදනොත් හරි. ඊට පස්සේ විදුලිය එද්දාස් 800යි. විදුලිය බෙදන්න පුළුවන් හොඳම පදනම කිලෝ වොට් අවර්ස් ගාන. ඒකෙන් අපි බෙදනවා. එතකොට ළමයි කිලෝ වොට් අවර්ස් තියෙනවා මේක කුඩාම් කරලා ගත්තාම අපිට කියන්න පුළුවන් දෙවරක් 1යි දෙවරක් 3යි දෙවරක් පහයි. ඒ කියන්නේ පහට තුනට එක අනුපාතයට බෙදන්න පුළුවන්. පහට තුනට එකයි. එතකොට මෙයාට එනවා නිෂ්පාදන දෙපාර්තමේන්තු වලට 1000යි. ඇසුරුන් දෙපාර්තමේන්තු වලට ළමයි බෙදුහම ওই අනුපාතයට නෝ බෙදලා යාට අදාළ ගන්න හොයලා දැන් මම 600ක් එනවා. මෙයාට එනවා 200ක්. ඔන්න එතකොට වියදම් ටික ළමයි ඉවරයි. දැන් අපි කරන්නේ තීරු ටික එකතු කරනවා. තාක්ෂණික තීරු එකතු වෙනවා 834යි. ඊළඟට ඇසුරුන් දෙපාර්තමේන්තුවේ වටිනාකම එකතු වෙනවා 2150යි. නිෂ්පාදන දෙපාර්තමේන්තුවේ එකතුව 4516යි. ඊළඟට වටිනාකම් තීරු එකතු වෙනවා 7500යි. හරි ඊට පස්සේ ඔයා දන්නවා මේ සේවා දෙපාර්තමේන්තුවේ පොදු කාර්යපිරිවැලමයි නැවත නිෂ්පාදන දෙපාර්තමේන්තුව වල බෙදලා දානවා. ඒ කියන්නේ ද්විතීක විභජනයක් කරනවා. එහෙනම් ලිව ද්විතීක විභජනය. තාක්ෂණික අංශයේ පොදු කාර්යපිරිවැය. එතකොට තාක්ෂණික අංශයේ පොදු කාර්යපිරිවැය බෙදන්න පුළුවන් ද්විතීක විභජන විදිහට බෙදලා දාන්න පුළුවන් පදනම අපි හොයා ගන්නවා ළමයි. පදනම ඔයාට මෙන්න මේකෙත් දෙනවා ළමයි. මොකද්ද? පිරිවැය විභජනය තාක්ෂණික දෙපාර්තමේන්තුවේ 160යි 140යි කියන්නේ ළමයි 60ට 40 කියන අනුපාතය. එහෙනම් මේ අනුපාතයට අනුව ළමයි බෙදලා දානවා තාක්ෂණික අංශයේ පොදු කාර්යපිරිවැය. එතකොට 834ව මෙතනින් අයින් වෙලා මේක බෙදෙනවා නිෂ්පාදන දෙපාර්තමේන්තු දෙක අතරේ. එතකොට එනවා ළමයි 500යි 0.4යි 333යි 600යි. 333යි 600යි කියන්නේ දහස් වලින් කියද්දී ওই විදිහට අනිවාර්යම දශම තියන්නම ඕන. මොකද මම මේක ළමයි දහස් වලට කුඩා කරලායි තියෙන්නේ. දැන් මුළු පොදු කාර්යපිරිවැයට ගන්න පුළුවන්. මුළු පොදු කාර්යපිරිවැය. මෙතන කීයක්වත් නැහැ. මෙතන 2483යි 600යි. මෙතන 5016යි 400යි. මෙතන 7500යි. හරි. ඔන්න මුළු පොදු කාර්යපිරිවැය අපි ගත්තා.
මේක තමයි අපේ මුලින්ම ඉල්ලන්නේ. ඊට පස්සේ ඉල්ලන්නේ ළමයි අන්තර්ග්‍රහණුපාතයනේ. අපි චුට්ටක් ඒක බලමු කොහොමද අන්තර්ග්‍රහණුපාතය භාවිත කරන්න තියෙන පදනම මොකද්ද කියලා ටිකක් බලා ගන්න ඕන. අපිට කියනවා එක් එක් නිෂ්පාදන පාත්‍රය සඳහා ඍජු සමපෑයක පොදුකාර පිරිය අන්තර්ග්‍රහණුපාතය ගණනය කරන්න. එහෙනම් ළමයි ඍජු සමපෑය ගානට තමයි අන්තර්ග්‍රහණය කරන්නේ. එහෙනම් අපි B වලට උත්තරේ දැන් ගන්න යන්නේ. පොදුකාර්ය පිරිවැය අන්තර් අපි අන්තර්ග්‍රහණ අනුපාතය කියලා කෙටියෙන් ලියමුකෝ අන්තර්ග්‍රහණ අනුපාතය සමානයි අයවැයගත පොදුකාර්ය බෙදීම අයවැයගත පදනම අයවැයගත පදනම එතකොට ළමයි අයවැයගත දැන් නිෂ්පාදන දෙපාර්තමේන්තු දෙකක් තියෙනවා දෙපාර්තමේන්තු දෙක අපි ගන්නවා එකක් නිෂ්පාදන දෙපාර්තමේන්තුව අනිත් එක ඇසුරුම් දෙපාර්තමේන්තුව එන ළමයි අපි අනුපාතය හොයනවා මෙතන අයවැයගත පදනම කියන එකට ඇත්තටම ගන්න මොකද අයවැයගත ඍජු ශ්‍රම පැය කියලා ලිව්වා නම් හරි ඍජු ශ්‍රම පැය හරි එහෙනම් ළමයි අපි හොයන අන්තර්ග්‍රහණ අනුපාතය නිෂ්පාදන දෙපාර්තමේන්තුවේ අයවැයගත පොදුකාර්ය පිරිවැය දහස් වලින්නේ ඔය තියෙන්නේ එතකොට රුපියල් වලින් කියවහම මෙන්න මේ ගාන 5016.4 දහස් රුපියල් වලින් කියවහම මේ ගාන ඊළඟට අසුරුන් දෙපාර්තමේන්තුවේ දහස් වලින් තියෙනගේ රුපියල් වලින් ලියුවහම මෙන්න මේ ගාන එන්නේ හරි මේක බෙදනවා ඍජු ශ්‍රම පැය ගානේ එතකොට බලමු අපි ඍජු ශ්‍රම කොච්චර මේ දෙපාර්තමේන්තු භාවිතා කරලා තියෙනවාද කියලා මේ තියෙන ළමයි ඍජු ශ්‍රම පැය මෙයා ලක්ෂයකුත් මෙයා ලක්ෂ දෙකකුත් භාවිතා කරලා තියෙනවා එහෙනම් මේ මේ පැත්තේ තියෙන ළමයි මේ දෙක එකතු ඈ මේ තීරුව ගණන් ගන්න එපා හරි ලක්ෂ යයි ලක්ෂ දෙකයි එහෙනම් ලක්ෂයෙන් බෙදනවා ලක්ෂ දෙකෙන් මේක බෙදනවා හරි එතකොට එනවා ළමයි ශ්‍රම පැයකට රුපියල් 50.164යි දශම තියන්න හැමම ඒවා වට යන්න යන්න එපා ඊළඟට අසුරුන් දෙපාර්තමේන්තු වෙන ළමයි 12.418යි මේ දෙන්නේ ශ්‍රම පැයකට රුපියල් ඔන්න ළමයි එතකොට දෙපාර්තමේන්තු දෙකේ අන්තර්ග්‍රහණ අනුපාතය ගණනය කෙරුවා ඊට පස්සේ තියෙන ළමයි දියර බෝතලයක නිෂ්පාදන පිරිවැය හොයන්නනේ එහෙනම් අපි C වලට එනවා බෝතලයක නිෂ්පාදන පිරිවැය බෝතලයක නිෂ්පාදන පිරිවැය බෝතලයක නිෂ්පාදන පිරිවැය හොයද්දී දන්නවා ළමයි නිෂ්පාදන ගිණුම් ඔයා A1 එකේදී හදලා තියෙනවා එතකොට නිෂ්පාදන පිරිවැය හැදෙන්නේ ප්‍රාථමික පිරිවැයට නිෂ්පාදන පොදුකාර්ය හැදෙන්න ඕන නිෂ්පාදන පොදුකාර්ය තාරිකකව බෙදා ගන්න විදිහට තමයි මේ අන්තර්ග්‍රහණ උපාතේ ගණනය කරලා ගන්නෙ එහෙනම් අපිට තව ඕන ප්‍රාථමික පිරිවැය එතකොට ගානේ දීලා තියෙනවා මෙන්න මෙතන දත්තය තුල ඍජු පිරිවැය එහෙම නැත්නම් ප්‍රාථමික පිරිවැය එතකොට බෝතලයක් හදන්න ඍජු ද්‍රව්‍ය යනවා 20කුත් ඍජු ශ්‍රමය යනවා 15කුත් එතකොට ළමයි මුළු ප්‍රාථමික පිරිවැය යනවා 35යි මුළු ප්‍රාථමික පිරිවැය යන ඒකකයක ප්‍රාථමික පිරිවැය ඊට පස්සේ මේකට අපි එකතු කරනවා මොනවාද නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය හරි නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය එකතු කරනවා අපි අන්තර්ග්‍රහණ අනුපාතය ආශ්‍රයෙන් තමයි ළමයි පොදුකාර්ය පිරිවැය හොයාගන්නේ ඉස්සල්ලාම ගන්නවා නිෂ්පාදන දෙපාර්තමේන්තුවට අදාළ පොදුකාර්ය පිරිවැය නිෂ්පාදන දෙපාර්තමේන්තුවේ ළමයි ශ්‍රම පැයකට 50.7164ක් යනවා නිෂ්පාදනය නැත්නම් දියර බෝතලය නිෂ්පාදන දෙපාර්තමේන්තුවේ ළමයි තියනවා පැය මේ පැය එකක් තියනවා කියලා ගාණි කියනවා මෙතන තියෙන බෝතලයක් සඳහා දෙපාර්තමේන්තුවේ නිෂ්පාදන දෙපාර්තමේන්තුවේ පැය එකක් ගන්නවා අනිත් දෙපාර්තමේන්තුවේ පැය දෙකක් ගන්නවා එහෙනම් පැය එකක් ගත කරනවා නම් ළමයි කොස්ට් එක විදිහට ඇඩ් වෙනවා පොදු කාර්ය 50.164යි
ඊළඟට ගන්නවා අනිත් දෙපාර්තමේන්තුව ඇසුරුම් දෙපාර්තමේන්තුවේ මේ බෝතලයකට කොච්චරක පිරිවැයක් එකතු වෙනවද කියලා බලනවා 12.418ක් යනවා එක පැයකට ඒ වගේ පැය දෙකක් ගත කරන්න වෙනවා මේ බෝතලයක් හදන්න මේ දෙපාර්තමේන්තුවට එතකොට එතන වටිනාකම වෙනවා ළමයි 24.836යි 24.836යි අදැම් මෙන්න මේ ටික එකතු කරුවාම නිෂ්පාදන පිරිවැය එනවා බෝතලයකට අදාළ නිෂ්පාදන පිරිවැය මේ ටිකම එකට එකතු කරුවාම 110යි මෙන්න මේ ගානට අදාළ ළමයි උත්තරය හැමතිස්සම අර අන්තග්‍රහණ උපාතේ ගුණ කරන් ළමයි ඊට අදාළව ඒ දෙපාර්තමේන්තුව එක නිෂ්පාදනයක් හදන්න යන පැය ගන්න. ඒක තමයි මෙතන කරන්න ඕනේ.